Okay guys, ඔන්න අද මං චූටි අමුතු ජාතියේ වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරන් ඉන්නේ. ඒ තමයි මම අලුතෙන් ගත්ත Corsair gaming chair එකක්. ඉතින් මේක කොහොමද assemble කරන්නේ? අයි මම මේක ගත්තේ. මේක assemble කරලා පස්සේ කොහොමද මේක use කරන්නේ? මේකේ මොනවද තියෙන normal පුටු වලට තියෙන features මොනවද කියන එක මම මේ වීඩියෝ එකෙන් පොඩ්ඩියට ඔයගොල්ලන්ට පොඩි short description එකකින් පෙන්නන්න. ඉතින් අපි බලමු කොහොමද box එකේ ඉන්නේ කියලා. මේක තමයි ඉතින් බොක්ස් එක මේ වාර සාමාන්‍යයෙන් අපි ඔය දම්රෝ එකේ නැත්නම් වෙන ගන්න පුටු වගේ අර කෙලින්ම ඇසෙම්බල් කරලා නෙමෙයි එන්නේ කෙලින්ම රටින් එන්නම බොක්ස් එකේ අපි තමයි ඇසෙම්බල් කරගන්න ඕනේ. ඉතින් ටිකක් ලොකු බොක්ස් එකක් කිලෝ 15ක් 20ක් විතර බරයි. මේක ගහනම තියෙනවා 15 ප්ලස් කිලෝ කියලා. ඉතින් Corsair ලගේ පුටු කීපයක්ම තියෙනවා. මේක TC100 relax කියන එක තව TC300 හරි මොකක් හරි එකක් තියෙනවා. ඉතින් මම චුට්ටක් පුටු කීපයක්ම කම්පෙයාර් කරලා බලලා මට මේක හොඳයි කියලා හිතුන හින්දා සහ ප්‍රයිස් එකත් එක්ක මේක මගේ බජට් එකේ තිබ්බ හින්දා තමයි මම ගත්තේ. ඉතින් මේක එළිය නම් ලොකු විස්තරයක් නෑ. මෙතන තියෙනවා ඒක ඩිසයින් එක මොන වගේ දින්නේ සහ කලර් එක. තමතර මේ පැත්තෙත් ඒ විස්තර ටිකම තමයි තියෙන්නේ. මේකේ මම දන්නේ විදිහට පොතක් එන්නේ නැහැ. මේ QR code එකක් තියෙන. ඉතින් මේ QR code එක ස්කෑන් කරලා අපි ඉන්ටර්නෙට් එකෙන් පොත ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඕකේ අපි බලමු කොහොමද මේක assemble කරන්නේ සහ assemble කරාම කොහොමද final outcome එක එන්නේ කියලා බලමු. ඉතින් guys මම කලින් කිව්වා වගේ මේකේ සාමාන්‍යයෙන් normally පොතක් එන්නේ නැහැ මේ box එකේ. ඔයගොල්ලෝ ඉස්සරහට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා box එක ඇතුලේ QR code එකක්. ඒක ස්කෑන් කරලා ඊපස්සේ අපිට PDF එකක් download කරන්න පුළුවන්. ඒ PDF එකේ තමයි තියෙන්නේ box එක ඇතුලේ තියෙන item list එකයි. ඒ ටික fix කරගන්නේ කොහොමද step by step instructions ටික දීලා තියෙනවා. තව පොඩි link එකක් තියෙනවා. ඒකෙන් අපිට ඒගොල්ලන්ගේ YouTube channel එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් පොඩි ඒකේ major components ටික කොහොමද fix කරන්න කියලා. ඒ කියන්නේ gas shock එක එහෙම fix කරන්න කොහොමද කියන එක වෙනම වීඩියෝ එකක් තියෙනවා. නමුත් ඉතින් අච්චර ගොඩාක් අමාරු නැහැ මේක හරියට ඔයගොල්ලෝ steps ටික follow කරොත්. ඉතින් මේ තියෙන්නේ menu එක ඔයගොල්ලන්ට පේන ඇති. මම ඒක QR එක ස්කෑන් කරලා ෆෝන් එකකින් මේ කම්පියුටර් එකට දාගත්තා. ඒකේ තියෙනවා වෙන වෙන individual parts මොනවද ඇවිල්ලා තියෙන්නේ ටික ඔක්කොම fix කරන්න කොහොමද කියන එක step by step මේක ලස්සනට explain කරලා තියෙනවා. ඉතින් මේක full fix කරන්න මට ඇත්තටම පැයක් විතර ගියා. ඉතින් මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට fast forward කරලා පෙන්නන්නම්. හැබැයි මේ ටික මම පොඩ්ඩක් normal speed එකේ යන්නම්. මොකද කවුරු හරි මේ පුටුව ගන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් නැත්නම් මේක ඇතුලේ කොහොමද මේ බඩු ටික පැක් කරලා තිබ්බේ කියන එක පොඩ්ඩක් idea ගන්න ඕන හින්දා මම මේ unboxing ටිකේ normal speed එකෙන් ඔයගොල්ලන්ට යවන්නම්. ඉතින් මේ විදිහට තමයි මේක originally pack කරලා තිබ්බේ. ඉතින් මම ටික ටික දැන් මේ unbox කරගෙන යනවා. ඒකේ තියෙන parts ටික.
ඉතින් ඔය විදිහට තමයි බඩු ටික තිබ්බේ. ඉතින් මම තව බැලුවා මොන හරි මිස් වෙච්ච ඒවා තියෙනවද කියලා. ඉතින් මේ බඩු ටික ඔක්කොම මම පිළිවෙලකට එළියෙන් තියාගත්තා. ඊට පස්සේ මම මුලින්ම කරේ අර බුක්ලට් එකේ තියෙන විදිහට ඔක්කොම පාර්ට්ස් එක තියෙනවද මොන හරි මිසින්ද කියලා බලපු එක. ඉතින් මම නෝමලි මිසින් වෙන්නේ නැහැ ලේසියෙන්. නමුත් කෝකටත් හොඳයි චෙක් කරන්න එක. ඊට පස්සේ මේ වෙනම බොක්ස් එකක් ඔයගොල්ලෝ දකින්න ඇති මම මුලින්ම අයින් කරනවා. ඉතින් මේකේ තමයි ගොඩාක් ඉම්පෝටන්ට් අයිටම්ස් ටික තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති ගෑස් ෂොක් එකයි, ඊට පස්සේ නට්ස් එකයි, අපිට ඕන ඇලන් කී එකයි. මේ හැමදේම ලස්සනට පැක් කරලා තියෙනවා. ඉතින් ඔය තියෙන ඇනවල ඒ තියෙන සයිසස් ක්වොන්ටිටි එක ඔක්කොම මේකේ මෙන්ෂන් කරලා තියෙනවා වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩි කහ පාට නිකන් පොඩි මේකක් පේනවා ඇනවල. ඒ අතරම ඇන ටික ප්‍රී වැක්ස් එකක් වගේ කරලා එන්නේ. එතකොට අපිට මේක ෆික්ස් කරද්දී මෙටල් එක ඇතුළට තද කරද්දී ලස්සනට ස්මූත්ලි ෆික්ස් වෙනවා. ඉතින් ඒකත් ඇත්තටම මම දැක්කු නීට් මේකක්. ඉතින් මේ තියෙන ගෑස් ෂොක් එක ඒකයි වීල්ස් ටිකයි ඇලන් කී එකයි ටික තමයි මේකට එන්නේ. ඉතින් මම ඇඩිෂනලි ඔයගොල්ලන්ට පේනවා වගේ ටූල්ස් ටිකක් මංගාව තිබ්බ ටිකක් ස්ක්‍රූ එකේ හැම ලෑස්ති කරගත්තා. නමුත් ඇත්තම කතාව මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. මේ පුටුව ෆික්ස් කරන්න සම්පූර්ණයෙන්ම ෆික්ස් කරන්න අවශ්‍ය වෙන්නේ ඇත්තටම ඇලන් කී එක විතරයි. ඉතින් ඒ ඇලන් කී එකත් ඒගොල්ලෝ ඒ බොක්ස් එකේම දාලා වෙනවා. මෙතනින් එහාට මම ප්‍රොසෙස් එක ෆාස්ට් ෆෝවර්ඩ් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට ටග් ගාලා බලා ගන්න පුළුවන් කොහොමද මේක ෆික්ස් වෙන්නේ ස්ටෙප් බයි ස්ටෙප් කියලා. සහ මොනාරි ස්පෙෂල් තැන්වලදී මම ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද මේ පාර්ට් එක වෙන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට එන්ඩ් එකේදී එක්ස්ප්ලেইন කරන්නම්. මම දැන්ට තියෙන ෂෙයා එක තියෙද්දි මම මේ වගේ එකකට ඉන්වෙස්ට් කරන්න හිතුවේ ඇයි කියන එක ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නම්. ඒක පුටුව කම්ප්ලීට් වුණායි පස්සේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මම මේක කීප පාරක්ම මේ ෆික්ස් කරනවා, ගලවනවා, ආය දානවා, බලනවා. ඉතින් මේ කරන්නේ ඇත්තටම මෙතන මට පොඩි ඩවුට් එකක් තිබ්බා මේකට මොකද පැනයක් ෆික්ස් වෙන්නේ නැද්ද කොහොමද කියලා. මොකද මේකේ කියලා තියෙන විදිහට මේක මේ නිකන් ෆිට් එකට තමයි තියෙන්නේ. මේ පුටුවට තමයි ඉතුරු කම්පොනන්ට්ස් ටික පුටුව කනෙක්ට් වෙන්නේ. ඉතින් මං හිතුවා සමහරට මේකට ඇණයක් හරි මොකක් හරි ඉන්න ඕනේ කියලා. ඉතින් ඒකයි මම පොඩ්ඩක් ඩවුට්ෆුල් හින්දා ඒක චෙක් කරේ. නමුත් එහෙම මොකුත් එන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා. ඇත්තටම මේකේ හොඳට මේගොල්ලෝ weight management එක කරලා තියෙනවා. මොකද මේ පුටුව 180 degrees නවන්න පුළුවන්. ඒ නැවුවත් මේ පුටුව වැටෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒක එන්ඩ් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම මෙතනදී පොඩ්ඩක් චෙක් කරන්නේ. සහ උඩ සේෆ්ටි කැප් එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලෝ අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. ඒකෙන් තමයි අර වෑල් එක අරින්න වැහෙන පාර්ට් එක තියෙන්නේ. ඉතින් ඒක තමයි මම කීප පාරක් චෙක් කරන්නේ. මෙතන තමයි අපිට ෆික්ස් කරන එකේ ටිකක් වැඩිපුර වැඩ ටිකක් තියෙන්නේ. සහ ටිකක් හොඳට ෆික්ස් කරගන්න ඕනේ ටිකක් තියෙන්නේ. ඉතින් මේක මේන් පුතේ බේස් එක. ඉතින් මේකේ යට තියෙන ඔක්කොම ඇන තවු ටික ගානට කපලා කරලා තියෙනවා. ඉතින් අපිට හරියට බලලා ෆික්ස් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලන්නකො කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඔය විදිහට තමයි පුටුවේ ඇඩ්ජස්ටර් එක බේස් එකට ෆික්ස් කරගන්නේ. ඊට පස්සේ මේකට තමයි ගෑස් ෂොක් එක උඩින් නිකන් ෆිට් එකට තද කරන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ ආම් රෙස්ට් එක හයි කරගන්න. ඉතින් මේ හැම දෙයකටම අවශ්‍ය ඇන ටික මොනවද, ඒ ටික කොහොමද දෙන්නේ, කොතනද දෙන්නේ කියන එක ලස්සනට බුක්ලට් එකේ කියලා තියෙනවා. වගේම මේ ඇලන් කී එකෙන් මේ ඔක්කොම ටික ෆික්ස් කරගන්න අපිට පුළුවන්.
මම ඉතින් ඔක්කොම ටික හැමතිස්සෙම ෆික්ස් කරලා පස්සේ ආයෙ ඩබල් චෙක් කරගන්න ආයෙ පොඩ්ඩක් තද කරලා බලනවා මොකද මේ ටික හොඳට ෆිට වුනේ නැත්නම් එහෙම හරියට සෙට් වෙන්නේ නැති හින්දා. ඉතින් ඊට පස්සේ ඒක ෆික්ස් කරලා පස්සේ ඔයගොල්ලන්ට මේ පේන විදිහට මෙන්න මේ බේස් එක අර ගුඩින් නිකන් ෆිට් එකට තියන්න විතරයි තියෙන්නේ. තිබ්බ ගමන් ඔටෝමැටිකලි ෆික්ස් වෙනවා. ඉතින් ඒක ඇත්තටම මාර ඩිසයින් එකක් ඇත්තටම මම දැනන් හිටියේ මේක මේ වගේ එකක් මදි වෙයි යන්නේක් දාලා මොනවා හරි තද කරන්න ඕන කියලා. එහෙම නෑ, බය වෙන්න එපා. ඉතින් ඒක ඇත්තටම හොඳට ෆික්ස් වෙනවා. එහෙම තමයි ඒගොල්ලෝ ඩිසයින් එක හදලා තියෙන්නේ. දැන් තමයි guys මේක හදන එකේ අමාරුම පාර්ට් එක තියෙන්නේ මේ හෙඩ්රෙස්ට් එක මේ ටික ෆික්ස් කරගන්න එක. ඉතින් මේක ඇත්තටම මම ඔයගොල්ලෝ දකින්න වගේ මේ ප්‍රොසෙස් එක සම්පූර්ණ තනියම කරේ. ඒකින්ද මේ පුටුව යන්න තියෙන අල්ලගෙන මේකත් අතින් ගානට බැලන්ස් කරගෙන මෙතන මේ පළවෙනි ඇන ටික ෆික්ස් කරගන්න එක චුට්ටක් විතර අමාරුයි. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ මේ පුටුව ගන්නවා නම් ඔයගොල්ලෝ මේක හයි කරගන්නවා නම් මෙතනදී තව කවුරු හරි හිටියොත් සපෝට් එකට ඔයගොල්ලන්ට ගොඩක් ලේසි වෙනවා. ඉතින් මේක පොඩ්ඩක් අල්ලගෙන ඉඳිද්දි ටක් ගාලා ෆික්ස් කරන්න ලේසි. පළවෙනි ඇන ටික දාගත්තා පස්සේ එතනින් එහාට ගේමක් නෑ. ෂේප් එකේ ඇන ටික ඉතුරු ටික ෆික්ස් කරගෙන යන්න තියෙන අර මුලදී මේ බේස් එක ෆික්ස් කරගන්න පළවෙනි ඇන දෙක දාගන්න නෑ, පොඩ්ඩක් අමාරු. එතනින් එහාට නම් කිසිම අවුලක් නෑ. ඉතින් අර ඔයගොල්ලන්ට පේනවා දකින්නත් ඇති අර හැම ඇන එකම අර yellow color පොඩි ග්‍රීස් එකක් වගේ ගාලා තියෙනවා. ඉතින් ඒකල එක ප්‍රී ඇප්ලයි කරලා තියෙන්නේ. එතකොට අර ඒක ඇනේ තද කරද්දී අර මෙටල් පාර්ට් එකයි ෆ්‍රේම් එකයි ලෙදර් එක හරහා යද්දී ඒක ස්මූත්ලි ගිහිල්ලා හොඳට ෆිට වෙනවා. ඉතින් ඒකත් මම කලින් දැකලා තිබ්බ නැති දෙයක්. මෙතින් පොඩි ක්ලෝස් අප් එකක් ඔයගොල්ලන්ට කොහොමද මෙතන මේ නට්ස් එක තද වෙන්නේ කියලා පෙන්වන්න ඕනනේ. ඉතින් මෙන්න මේ පැත්තේ තියෙන ඔයගොල්ලන්ට බැලුවොත් අර ස්ප්‍රින්ග් මෙකැනිසම් එක පුටුව අර ඔටෝමැටිකලි රික්ලයින් වෙන විදිය කොහොමද ඒ කොයිල් ස්ප්‍රින්ග් එක තියෙන්නේ කියන මේ ටික තමයි ලොකු දෙයක් නෑ අත්‍තරම. මේ ටික හයි කරගන්න එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ මට කියලා තිබ්බ ඇන වලට අමතරව මේකේ අර ෆික්ස් කරලා තිබ්බ ඇන ටිකත් මම නිකමට පොඩ්ඩක් බලද්දී ෆුල් තද කරලා තිබ්බේ නෑ. ඉතින් ඔයගොල්ලෝ ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. ඔයගොල්ලෝ අලුතෙන් හයි කරන ඇන වලට අමතරව ඔල්රෙඩි දාලා තියෙන නට්ස් ටිකත් පොඩ්ඩක් චෙක් කරන්න හොඳට ටයිට් කරලාද තියෙන්නේ කියලා. මේ මොකද ඒවා මේගොල්ලෝ බොක්ස් එකට දානකොට පොඩ්ඩක් බුරුල් කරලා තමයි එන්නේ. ඉතින් දැන් තියෙන්නේ මේ ඇන ටික කවර් කරගන්න ප්ලාස්ටික් කවරින් එක හයි කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අර මෙටල් පාර්ට්ස් එක කවර් වෙන විදිහට මේ ප්ලාස්ටික් කවරින්ග්ස් ටික හයි කරගන්න තියෙන්නේ. ඉතින් ඒකෙදි මේ ඇත්තටම මේකට අනිත් ඒවාට වඩා පොඩ්ඩක් වෙනස් සයිස් ඇනයක් මේගොල්ලෝ යූස් කරන්න කියලා තිබ්බේ. ඒ ඔක්කොම මේ බොක්ස් එකේ එනවා. ඊට පස්සේ මේ ඔක්කොම ෆික්ස් කරලා පස්සේ මේකට පොඩි මේ නට් හෝල්ස් ටික වහන්නත් පොඩි ක්ලිප්ස් ටිකක් වෙනම ඒවල තියෙනවා. ඒ ටික වැහුවායි පස්සේ මෙතන මෙහෙම මෙකැනිසම් එකක් තියෙනවාද මේක කොහොමද ගලන්නේ කියලාත් ඔයගොල්ලෝ හොයාගන්න බැරි විදියට ෆුල් ලස්සනට ඔක්කොම ටික කවර් අප් කරන්න පුළුවන්.
හරි ඔක්කොම හයි කරේ ඉවරුණායි පස්සේ පුටුව මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් දැන් ඔක්කොම අමාරු වැඩ ටික ඉවරයි. දැන් තියෙන්නේ ලේසි වැඩ ටික. මේ හෙඩ් රෙස්ට් එකයි බෑක් රෙස්ට් එකයි හයි කරගන්න. ඒව නම් ඉතින් නෝමල් ෆ්ලිප් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා වගේ. ඉතින් මේක ඇත්තටම මේක ඩිසයින් එක ඇවිල්ලා තියෙන මේ ගොඩක් ගේමින් චෙයර්ස් දැන් එන්නේ අර රේසින් සීට් ඩිසයින් එකට. ඉතින් ඒක ඇත්තටම එහෙම තියෙන එක ලස්සනක් තියෙනවා වගේම මේ ඉඳගත්තාම හොඳට ෆිට් ගතියක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට ඉස්සරහට ඒක බලා ගන්න පුළුවන්. මෙතන මම පොඩි මිස්ටේක් එකක් කරා මේ හෙඩ් රෙස්ට් එකට කලින් චෙස්ට් බෑක් රෙස්ට් එක හයි කරලා ඉන්න ඕනේ. ඉතින් ඒක තේරුනේ මේ හයි කරලා පස්සේ ඒක ලොකු දෙයක් නෑ. ආයෙ අරක ගලවලා හයි කරන්න ඕනේ. මේ මවුන්ට් එක නෙමෙයි. හෙඩ් රෙස්ට් එක විතර පොඩ්ඩක් ආයෙ බෙල්ට් එකකින් ගලවන්න ඕනේ. එච්චරයි. මෙන්න තියෙනවා ඔක්කොම වැඩ ටික ඉවර කරපු full completed Corsair TC100 Relax කියන gaming chair එක. ඉතින් ඇත්තටම මේක හරියට එක දිගට වැඩ කරොත් දෙන්නෙක් විතර ඉන්නවා නම් විනාඩි 45 විතර කරන්න පුළුවන්. මට පැයක් විනාඩි 15ක් විතර ගියා. ඉතින් ඔය පේන වගේ hand rest එකේම තියෙනවා. ඒකේ soft material එකකින් හදලා තියෙන්නේ. ඊට මෙතන පොඩි Corsair branding එකක් තියෙනවා. මොකද clear නෑ ඔය තියෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි full complete වුණා මෙන්න. ඉතින් මේක synthetic leather material එකක් මේකේ තියෙන්නේ. ඉතින් මීට වඩා වැඩි range එකක් තියෙනවා TC300 දුක මට මතකයි විදියට. ඒකේ fabric leather එකක් එන්නේ. ඉතින් ඒක ඇත්තටම මේකට වඩා අර දාඩිය දාන කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් recommend කරන්න පුළුවන්. හැබැයි ඉතින් මම මේක ගත්තා මොකද මගේ කාමරේ ගොඩක් වෙලාට මම AC එකේ වැඩ කරන හින්දා. හැබැයි ගොඩක් දාඩිය දාන කෙනෙක්ට නම් මේ පුටුව මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. AC එකක් යූස් වෙන්නේ නැත්තම්. එහෙම නැත්නම් එතනින් එහාට ඉතුරු ඔක්කොම ෆන්ක්ෂන්ස් ටික වගේ ගොඩක් වෙලාට සේම්. මේ ආම් රෙස්ට් එකේ මේකට කියන්නේ 3D ආම් රෙස්ට් කියලා. ඒ කියන්නේ මේකේ තියෙන්නේ height adjust කරන්න විතරයි. නමුත් 3D ද 2D ද නැද්ද? කොහොමරි මේට වඩා වැඩි ෆීචර්ස් තියෙන එකක් තියෙනවා. ඒකට 4D කියලා කියන්නේ. ඒක නම් height adjust එකයි ඊට පස්සේ vertical වෙන ඇන්ගල් එක වෙනස් කරනවා වගේ ගොඩාක් ෆීචර්ස් තියෙනවා. ඉතින් මට අවශ්‍යව ටික මම මේකේ තිබ්බ හින්දා තමයි මම මේ chair එක ගත්තේ. ඉතින් අතන මාර කම්ෆර්ටබල්. ඉතින් මේකේ තියෙන මේන්ම අනිත් පිටු වලට අමතරව තියෙන ස්පෙෂල් ෆීචර් එකක් විදිහට මම අර ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ මේක 180 degrees angle එකට මේක වෙනස් කරන්න පුළුවන්, adjust කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මම මේ මගේ weight එකත් එක්ක මම මේ full angle කරලා හාන්සිලා හිටියත් කිසිම අවුලක් නැහැ. පුටුව වැටෙන්නේ නැහැ. fully stable පුටුව. ඉතින් අර ඒක ඇත්තටම හොඳ weight distribution මේකක් feature එකක්. ඉතින් හදිස්සියකදී එක දිගට වැඩ කරලා පොඩි rest එකක් ගන්න උනොත් පොඩ්ඩක් පුටුව angle කරගෙන හාන්සිලා වගේ ඉන්න පුළුවන්. ඉතින් ඕක තමයි මගේ පුටුව assemble කරන වීඩියෝ එක. එහෙනම් ඔයගොල්ලෝ මේක enjoy කරන්න ඇති කියලා හිතනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම bye bye. Stay safe.